සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න ඔයාලට අද ගෙනාවේ ඔයාලට වැදගත්ම මාතෘකාවක්. ඔයා WhatsApp පාවිච්චි කරනවා නම් WhatsApp එක සමහර අයගේ WhatsApp එක බෑන් වෙනවා. ඒ බෑන් වෙච්ච WhatsApp එක නැවත ලේසියෙන් පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා තමයි වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද ඔයාගේ WhatsApp බෑන් වෙච්ච WhatsApp account එක නැවත ලේසියෙන් පහසුවෙන් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕනවා WhatsApp එකේ ඔයාගේ data ටික clear කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ WhatsApp එක නැවත හදාගන්න එන්නේ ඕනේ යාළුවනේ. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන ඔයාලට පේනවා මේ agree and continue කියලා. ඒ agree and continue කියන එක උඩ touch කරන්න. එතකොට ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාගේ WhatsApp account නැත්නම් WhatsApp හදන්න ඕන නම්බර් එක මෙතන ගහලා ගියාට ඔයාගේ WhatsApp එක බෑන් කරලා තියෙන නිසා ඔයාගේ WhatsApp එක හදාගන්න බැරි වෙනවා. ඒ නිසා යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා දකුණු පැත්තේ උඩ ඩොට් තුනක්. මේ ඩොට් තුන උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මේ දෙවෙනියට තියෙනවා help කියලා ඔප්ෂන් එකක්. ඒ help කියන ඔප්ෂන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරගන්න. ඔන්න ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තැනකට තමයි ඔයාව අරන් ඉන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා this doesn't answer my questions කියලා. ඊට තියෙනවා මේ කොළ පාට වලින් සිලෙක්ට් කරලා තියෙන අන්න එතන ටච් කරලා මම එතන ටච් කරනවා. ඊට පස්සේ ඔයා යාළුවනේ ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයා කරන්න ඕන මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ටයිප් කරන්න ඕන ටික මොකක්ද කියලා. ඒ ටයිප් කරන්න ඕන ටික මෙන්න මෙතන ගෙනල්ලා කොපි කරලා ඔයා පේස්ට් කරන්න. එතන ඔයාගේ නම දාන්න මම පෙන්නන්න දාලි වෙලා ඔයාගේ නම දාන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක තියෙනවා ඇඩ් කරන්න තනක්. එතන ඔයාගේ ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා ඔයාගේ ඇඩ් ස්ක්‍රීන්ෂොට් කියලා. ඒක දාන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් ඔයා අනිවාර්යෙන් මෙතන ඔයා ස්ක්‍රීන්ෂොට් එකත් මෙතන දාන්න. මොකද ඔයා ස්ක්‍රීන්ෂොට් එක දැම්මොත් එයාට හඳුනා ගැනීමට පහසු වෙනවා මොකද්ද ඔයාගේ WhatsApp එකේ ප්‍රශ්න කියලා. එතකොට ඔයා කරන්න ඕන ඔයාගේ අර ඔයා බෑන් වෙච්ච WhatsApp ඔන් කරද්දි බෑන් කියලා වැටෙනවානේ. අන්න ඒ ස්ක්‍රීන්ෂොට් එක මෙතනින් දල් ලකුණ ඔබලා ඔයාට ඇටච් කිරීමේ හැකියාව තියෙනවා. මම දැන් පෙන්නන්න මෙතන ටයිප් කරන්න ඕන ටික ගෙනල්ලා මොනවද ටයිප් කරන්න ඕනේ කියලා. නෙල්වා ඊට පස්සේ මෙන්න මෙතන ටයිප් කරන්න ඕන ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා ඒ ටික කොපි කරලා අරන් එල මෙතන පේස්ට් කරන්න. ඔයාගේ ෆෝන් නම්බර් එකයි ඊට පස්සේ ඔයාගේ නමයි තමයි වෙනස් කරන්න තියෙන්නේ. මම මේක පේස්ට් කරලා ඔයාලට පෙන්නන්නම්. ඔන්න ඊට පස්සේ ඔයා මෙන්න මේ ටික තමයි ටයිප් කරන්න ඕන. ඔයාගේ මම අපෝ කියන්නම් hello WhatsApp support team my legal name ඔයාගේ නම දාන්න. ඊට පස්සේ recently I have purchased a new sim with mobile number එක දාන්න. number now I try to open WhatsApp account but is not opening due to mobile number ban. මේ ටික තමයි ඔයා ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන ඔයාගේ බෑන් වෙච්ච WhatsApp account එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒකේ මෙතන දල් ලකුණ ඔබලා මෙතන ඇටච් කරන්න පුළුවන්. ඔයා එතනින් ඒ ෆොටෝ එක ස්ක්‍රීන්ෂොට් එක ඇටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයා මම මේ ටයිප් කරලා තියෙන මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයා එතනින් ගිහිල්ලා ඔයා කොපි කරලා අරන් ඇවිල්ලා ඔයාගේ ෆෝන් නම්බර් එකයි ඔයාගේ නමයි වෙනස් කරන්න විතරයි ඔයාට තියෙන්නේ. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙන්න next කියන බටන් එක උඩ මෙන්න මේ විදිහට ටච් කරන්න ඕන. මම next කියන බටන් එක උඩ ටච් කරා. ඔන්න ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ මේ this doesn't answer my questions කියන කොට ටච් කරන්න. ඒ පල්ලෙහාම තියෙන කොළ පාට ටච් වෙලා කොළ පාටින් පාට කරලා තියෙන ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයා දැන් ඔයාගේ ෆෝන් එකේ පාවිච්චි කරන Gmail එක. ඒ කියන්නේ ඔයාලට reply message එකක් WhatsApp team එකෙන් ඔයාලට එවනවා. ඒ නිසා ඔයා ඔයාගේ වැඩ කරන Gmail එක මෙතන select කරන්න. මම මෙතන Gmail කියන එක මෙතන select කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයාගේ WhatsApp ඒ කියන්නේ Gmail එක උඩ තියෙනවා. පල්ලෙහා WhatsApp team එකේ Gmail address එක තියෙනවා. ඒතර ඔයා ටයිප් කරපු message එක මෙතන තියෙනවා. ඊට පස්සේ තව මේකේ ඔටෝ මෙන message ටිකක් තියෙනවා. ඒ ටික ඔහොම තියාගෙන ඔයා කරන්න ඕන මෙන්න මේ send button එක උඩ touch කරන්න ඕන.
මේ සෙන්ඩ් බටන් එක ටච් කරාම ඔයාගේ WhatsApp team එකට ඔයාගේ message එක send වෙනවා. මම දැන් මෙතන ටච් කරන්න යන්නේ නැහැ මොකද මගේ WhatsApp එක බෑන් වෙලා නැති නිසා මම මේව ටච් කරන්න යන්නේ නැහැ. ඔයා ටච් කරාන් පස්සේ ඔයාගේ WhatsApp message එක ඒ කියන්නේ ඔයාගේ ප්‍රශ්නේ send වෙනවා WhatsApp team එකට. ඊට පස්සේ යාලා බලලා දවස් පැය දෙකක් ඇතුළත මං හිතන්නේ පැය දෙකකට අඩු කාලෙකින් පැය දෙකක් හෝ උපරිම දවසක් යයි නැත්නම් පැය දෙකක් ඇතුළත ඔයාලට රිප්ලයි මෙසේජ් එකක් එනවා ඔයාගේ WhatsApp account එක ඇක්ටිව් කරා කියලා. ඔයාගේ WhatsApp මෙසේජ් එක ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක ඇක්ටිව් කරා කියලා WhatsApp team එකෙන් ඔයාලට මෙසේජ් එකක් ඔයාගේ Gmail එකට එනවා. ඊට පස්සේ ඔයාගේ WhatsApp account එක නැවත ඇක්ටිව් විදියට ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාගේ WhatsApp account එක ඔයාලට සාමාන්‍ය විදියට භාවිත කිරීමේ හැකියාව තියෙනවා. මං හිතනවා ඔයාලට වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. මොකද WhatsApp account එක බෑන් වෙච්ච කෙනෙකුට ලේසියෙන් පහසුවෙන් මම දැන් කියලා දුන්න ක්‍රමේ හරහා ඔයාගේ WhatsApp account එක නැවත ඇක්ටිව් කර ගැනීමේ නැවත රිසිප් පරිදි ක්‍රියා කරවා ගැනීමේ හැකියාව තියෙනවා. මේකෙදි ඔයාලට ඔයාගේ WhatsApp account එක අනිවාර්යයෙන්ම ඇක්ටිව් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා ඔයා මේ විදිහට ඔයාගේ WhatsApp බෑන් වෙච්ච account එක නැවත ලේසියෙන් පහසුවෙන් ඔයාලට මේ ආකාරයෙන් නැවත ඇක්ටිව් කරගෙන පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තත්ත්වවල බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම මගේ channel එක තවත් කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතනවා නම් ඔයාගේ social media හරහා share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ නම් මේ වගේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ කරන් හැටෙනකන් ගිහින් ඉන්න ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.